හොඳයි ස්ටුඩන්ට්ස් එහෙනම් 2022 O level ලියන ස්ටුඩන්ට්ස්ලා තම සාදරයෙන් අද දවසේ අපේ වීඩියෝ එකට පිළිගන්නවා. ඇත්තට මේ දවස්වල පොඩි අඩුවක් තියෙනවා අපි 2022 O level ළමයි වෙනුවෙන් දාන්න. නමුත් දැන් ඒක එක දිගට අපි පවත්වාගෙන යන්න තීරණය කරලා තියෙනවා. ඇත්තටම අද දවසේ අපි කතා කරන්නේ ඉතාමත් රසබර වීඩියෝ එකක්. ඔයාලට ගොඩක් වැදගත්. ඒ තමයි පැසිව් වොයිස් කියන එක සම්බන්ධයෙන්. එතකොට මතක තියාගන්න මම ඔයාලට වැදගත් කාරණා ටිකක් කියන්නම් මේ පැසිව් වොයිස් එහෙම නැත්නම් සිංහලෙන් කිව්වොත් කර්මකාරක වාක්‍ය සම්බන්ධයෙන්. ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් අපි නිතරම අපේ ක්ලාසස් වලදී මම හැම වෙලේම නිකන් ගාතාවක් වගේ කියන දෙයක් තමයි ඔයාට O level වල B එකක් හෝ A එකක් අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම ටෙන්සස් කියන එක උපරිමයටම කරගන්න ඕනේ කියලා. එතකොට ටෙන්සස් කියනකොට ගොඩාක් වෙලාවට කට්ටිය හිතනවා මේ වාක්‍ය 12 මොකද්ද? ඇක්ටිව් වොයිස් 12 විතරයි කියලා. නෑ. ඇක්ටිව් වොයිස් 12 විතරක් නෙවෙයි. මේක ඇතුලේ පැසිව් වොයිස් පාර්ට් එකක් තියෙනවා. පැසිව් වොයිස් 8ක් තියෙනවා. එතකොට 12යි 8යි දෙකම එකතු වුණාම තමයි 20ක් වෙන්නේ. ඔය වාක්‍ය 20 හදන්න පුළුවන් නම් ඇත්තටම ඔයාට ඕනෑම එසේ එකක් ඕනෑම පැරග්‍රාෆ් එකක් ලියන්න විතර පුළුවන් වගේම ඕනෑම පැරග්‍රාෆ් එකකින් ක්වෙස්චන් එකක් දුන්නාම පැරග්‍රාෆ් එක තේරුම් අරගෙන ආන්සර් දෙන්න පුළුවන්. එතකොට අද දවසේ මට විශේෂයෙන්ම හිතුණා මේ පැසිව් වොයිස් ගැන ඔයාලත් එක්ක චූට්ටක් කතා කරන්න. මොකද ගොඩක් වෙලාවට දැන් මේ යන ට්‍රෙන්ඩ් එකත් එක්ක මම දැකලා තියෙන දෙයක් තමයි මම O level කියන්නේ O level ඔයාලා වගේම ඔන්ලයින් ස්ටුඩන්ට්ස්ලාට අපි ක්ලාසස් කරනවා. ඒ වගේම තමයි මම ෆිසිකලිත් කරනවා ක්ලාසස්. නමුත් මම දකින දෙයක් තමයි ඇවරේජ්. ඒ කියන්නේ මැජොරිටි ගමුකෝ අපි. මැජොරිටි ගත්තොත් ගොඩාක් ස්ටුඩන්ට්ස්ලා දැන් අර 2022 O level exam එක ලබන අවුරුද්දට කල් ගිහිල්ලා තියෙන නිසා එයාලගේ තිබ්බ උනන්දු හොඳටම අඩු වෙලා ටෙන්සස් ගැන තියෙන දැනුම සාපේක්ෂව අඩු වෙලා කියලා හොඳටම මට පේනවා. ඒකෙදිත් විශේෂයෙන්ම පැසිව් වොයිස් පැත්ත එයාලා ගොඩක් වෙලාවට අල්ලන්නෙම නැහැ. හැබැයි මතක තියාගන්න ඔයාට පැසිව් වොයිස් පැත්ත මත වැඩියෙන්ම අවශ්‍ය වෙන තැන් ටික මම කියන්නම්කෝ. කතා කරන්න බෑ අංක 1ට මේ පැසිව් වොයිස් කරන්නේ කොහොමද කියන එකට වඩා ඇයි වැදගත් වෙන්නේ කියන්න එපා. හොඳට මතක තියාගන්න ඔයාගේ O level examination එකේ 15 වෙනි ප්‍රශ්නය. ඒක අනිවාර්යයෙන්ම ලොකු ඡේදයක් එන්නේ. ඒ ඡේදෙන් තමයි questions වලට උත්තර ලියන්න තියෙන්නේ. 7 වෙනි ප්‍රශ්නෙත් එන්නේ ඔයාට first paper එකේ paragraph එකක්. අනිවාර්යයෙන්ම ඒවට උත්තර ලියන්න කලින් ඔයාට හොඳට understanding එකක් තියෙන්න ඕනේ මේ අදාළ paragraph එක සම්බන්ධයෙන්. එහෙම නැත්නම් ඒ ලොකු ඡේදය සම්බන්ධයෙන්. ඉතින් ඒ නිසා මතක තියාගන්න ඔයාට ඇක්ටිව් වොයිස් විතරක් පුළුවන් වුණා කියලා කර්තෘකාරක වාක්‍ය විතරක් පුළුවන් වුණා කියලා ඒ වැඩේ හරියන්නේ නැහැ. තේරුණාද? ඒ නිසා අනිවාර්යයෙන්ම ඔයා කර්මකාරක වාක්‍ය දැනගන්න ඕනේ. මොකද ඔළුවේ තියාගන්න මේ පැසිව් වොයිස් තමයි ගොඩක් වෙලාවට රයිටින් වලදී අපි යූස් කරන්න ඕනේ. අපි සරලව කියනවා මෙහෙම අල්ලන්න තියෙන නහයක් සමහරවල් මෙහෙම වටෙන් අල්ලනවනේ. සමහර අවස්ථා තියෙනවා රයිටින් වලදී අර අපි ඇක්ටිව් වොයිස් භාවිත කරොත් ඒක නිකන් අර වටෙන් අත දාලා මෙහෙම නහය අල්ලන්න යනවා වගේ වැඩක්. හැබැයි පැසිව් වොයිස් තියෙනවා නම් ටක් ගාලා ඊටාම පොඩි වාක්‍යයකින් අපිට ඒ අදාළ පොයින්ට් එක ලියන්න පුළුවන්. ඒ නිසා හරියට තේරුම් ගන්න නම් පැසිව් වොයිස් ඔයා දැනගෙන තියෙන්න ඕනේ. ඊළඟට විශේෂයෙන්ම අපි කතා කරනකොට ඔයාගේ පේපර් එකේ නෝටිස් එකක් එනවා. ඒ වගේම විශේෂයෙන්ම 16 වෙනි ප්‍රශ්නේ අනිවාර්යයෙන්ම ලොකුවට ලොකු එසේ ක්වෙස්චන් එකක් එන්න ලියන්න. මේ අවස්ථාවලදී ඔයා අනිවාර්යෙන් පැසිව් වොයිස් යොදන්න වෙනවා සහ යොදන්න අවශ්‍යයි. ඉතින් එතකොට ඔයා ඇක්ටිව් වොයිස් විතරක් දැනගත්තොත් වැඩේ හරියන්නේ නැහැ. අනිවාර්යෙන් පැසිව් වොයිස් පැත්තට බර වෙනවාමයි. ඒ නිසා පැසිව් දැනගන්න ඕනේ. ඊළඟ වැදගත්ම දේ තමයි ඔයා දන්නවා ඔයාට එනවා question type එකක් fill in the blanks using the most suitable form of verbs කියලා. ක්‍රියාපදවල නිවැරදි ස්වරූපය යොදලා ඔයාට තියෙනවා මේ හිස් තැන් පුරවන. හරිම ලේසි question එකක්. හැබැයි active voice විතරක් කරන්න දැනගත්ත කටිය ලොකුවටම ඇන්දෙන තැනක්. තේරුණාද? ඒ නිසා මතක තියාගන්න මේ passive voice කියන එක මෙච්චර ලොකු පරාසයක ඔයාට වැදගත් වෙනවා. ඒ නිසා අපි passive voice කියන එක ඉතාමත් වැදගත් අනිවාර්යෙන් ඔයා දැනගන්න ඕනේ. මම සරලව කියන්නම් ඇයි passive voice යොදන්නේ? පළවෙනි කාරණේ තමයි එක්ක අපි කර්තෘ දන්නේ නැත්තම්. එහෙම නැත්නම් අපිට කර්තෘ වැදගත් නැත්තම්. එහෙමත් නැත්නම් අපිට කර්මය ප්‍රදාන කරලා පෙන්වන්න ඕන නම් අපි මේ passive voice කියන එක යොදනවා. තේරුණාද? ඒ නිසා හොඳට මතක තියාගන්න ඔයාට passive voice හරියට බැරි නම් passive voice ටික A to Z අල්ලගන්න අවශ්‍ය නම් ඔන්න ඔයාට පුළුවන් අපේ ක්ලාස් එකත් එක්ක join වෙන්න. අපේ ක්ලාස් එක තියෙන්නේ සිකුරාදා රෑ 7ට තියෙන්නේ මේ දවස්වල. අපි මේ දවස්වල කතා කරන්නේ passive voice සම්බන්ධයෙන් ආරම්භ කරන්නේ. අනිවාර්යයෙන්ම join වෙන්න. අපි සියලු විස්තර description එකේ දාලා තියෙන ඒ විදිහට ඔයාලට join වෙන්න පුළුවන්. ඒ විදිහට කරගෙන ගියොත් පිළිවෙලට අනිවාර්යෙන් ඒ විදිහට කරගෙන ගියොත් ඔයාට ලස්සනට passive voice part එක අල්ලගන්න පුළුවන්. මොකද එහෙම නැති වුණොත් දැන් ඔයා ගොඩක් වෙලාවට කට්ටියට ඕන වෙන්නේ අපි අපේ ක්ලාස් වලත් ගොඩක් අය join වෙන්නේ
පේපර් ක්ලාස් ලඟ වුණාම. හැබැයි එහෙම ජොයින් වෙනකොට අපිට මේ වෙනම ග්‍රැමර් කර කර යන්න ටයිම් එකක් නෑ අපි පේපර්ස් කරන්නේ. හැබැයි පේපර්ස් කරනකොට මේ පැසිව් වොයිස් කියන බේසික් නොලෙජ් එක ඔයාලට නැත්නම් ඔයා හොඳටම ඇනෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම අපේ ක්ලාස් එකට ජොයින් වෙන්න ඉතාමත් වැදගත් වෙයි. ඊළඟ කාරණාව කියන්නම්. ඊළඟ කාරණාව තමයි ඔයාලට තව ඔප්ෂන් එකක් තියෙනවා. අර පොත දෙන්න. පොඩක් ඉන්න ගයිස්. තව ඔප්ෂන් එකක් තියෙනවා. ටෙන්සස් බුක් එක. ඔය දෙන්න. හරි. ඒ තමයි ඔයාලට අවශ්‍ය නම් thank you very much. ඒ තමයි ඔයාලට අවශ්‍ය නම් මේ ටෙන්ස් බුක් එක. මේ ටෙන්ස් බුක් එක ගන්න පුළුවන් ටෙන්සස් අභියෝගයක් නොවන්නට කියන එක. මේකේ ඇක්ටිව් වොයිස් පැසිව් වොයිස් ඊටාම සරලව සිංහලෙන් විස්තර කරලා තිනවා වගේම questions ඒ වගේ මේවට answers තියෙනවා. අපි මේක හදලා තියෙන තනිකරම O level වලට එන්නේ මොන වගේ විදියටද ඒවා ටෙන්සස් භාවිතා කරන්න ඔයා හවුසරවන්න ඕනේ කොහොමද මේ සම්පූර්ණ කාරණාත් එක්ක. ඉතින් ඔයාලට අවශ්‍ය නම් අපි මේ විස්තර ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තිනවා. ඔයාලට තියෙන අපේ ඒ WhatsApp නම්බර් එකට ඔයාගේ නම සහ ලිපින එවන්න විතරයි. දවස් 2ක් ඇතුළත ගෙදරටම බුක් එක එනවා. හරිද? බුක් එක ගෙදරට ආවට පස්සේ තමයි මේ අදාළ මුදල ගෙවන්න තියෙන්නේ. ලොකු මුදලක් නෙවෙයි, ඊටාම සුළු මුදලක් මේකට වැය වෙන්නේ. විභාග ජයග්‍රහණය සඳහා සහ රැකියා අවශ්‍යතා සඳහා ඉංග්‍රීසි වාක්‍ය ගොඩනැගීම ඔබට තවමත් අපහසුද? එසේනම් මෙන්න ඒ සඳහා ලංකාවේ ඇති හොඳම විසඳුම ජනප්‍රිය ඉංග්‍රීසි දේශක මලිත S වැලිපිටියගේ Tensors Active Voice and Passive Voice book අදම නිවසට ගෙන්වා ගැනීමට ඔබේ නම හා ලිපිනය 071 830 57 57 අංකයට WhatsApp කරන්න. 9-10-11 ශ්‍රේණිවල සිසුන් සඳහා සහ වැඩිහිටි ඔබ සඳහා විශේෂයි. ඔයාලා හිතන්න එපා මේ මම මේ අද සාකච්ඡා කරේ මට මේ පොත විකුණ ගැනීම අරමුණෙන් කියලා නෑ. එහෙම දෙයක් නෙවෙයි. ඔයා අපෙන් මේ පොත සල්ලි දීලා ගත්තත් ගන්න නැතුව හිටියත් අපේ ක්ලාස් වලට ජොයින් වුණත් ඒකට ජොයින් වුනේ නැතත් O level exam එකේදී ඔයා active voice සහ passive voice කියන එක හරියට දන්නේ නැත්නම් ඔයා හොඳට ඇනෙනවමයි. ඔයාට 100කින් උඩට රිසල්ට් එක දාගන්න බෑ. ඒ නිසා මේ වීඩියෝ එක බලලා වෙන්න පුළුවන් ගොඩක් වෙලාවට පළවෙනි පාර කරලා ෆේල් වෙච්ච කට්ටිය එහෙම නැත්නම් S එකක් C එකක් තියෙන කට්ටිය. මට නිතරම කතා කරන ගොඩක් වැඩිහිටියෝ මටත් වඩා සමහර වැඩිහිටියෝ ඉන්න පුළුවන්. එයාලා කතා කරනවා මේ ජොබ් එකේ ඉහළට යන්න බෑ මේ ඉංග්‍රීසි කේස් එක නිසා. ඒ නිසා එයාලා ගොඩක් අය නැවත O level කරන මට්ටමට ඇවිල්ලා කරනවා මේ පාරත් කරනවා. ඉතින් ඔය අයත් මම විසම ආදරෙන් මතක් කරනවා කරගන්න පුළුවන් මේ බුක් එක සහ අපේ ක්ලාස් එකට ජොයින් වෙනවා නම් ඔන්න ඔයාලට ලස්සනට වැඩේ කරගෙන යන්න පුළුවන්. එහෙනම් සියලු දෙනාටම thank you very much. මම හිතනවා අද වීඩියෝ එක ගොඩක් ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්න. මොකද O level වලට අවශ්‍ය වීඩියෝ ගොඩාක් අවශ්‍ය සියලුම වීඩියෝ කොත් හරි අපේ YouTube channel එකේ දැන්ටමත් upload කරලා තියෙනවා. ඔයා නිකමට බලන්න. අපේ channel එකේ playlist එකට ගිහිල්ලා tenses කියලා වෙනම එකක් තියෙනවා. passive voice කියලා වෙනම තියෙනවා. reported speech කියලා වෙනම playlist එකක් තියෙනවා. ඒ වගේම තමයි O level සඳහා අත්‍යවශ්‍ය ප්‍රශ්න කියලා වෙනම එකක් තියෙනවා. ඔයාලට බැලුවොත් තේරෙයි අපි ක්ලාස් වල උගන්වන්නේ කොහොමද සහ ඒව කොච්චර වැදගත්ද කියලා ඔයාලට තේරෙයි. එහෙනම් have a great day. Thank you very much.